ආයුබෝවන්, සුබ දවසක් මහගෙදර YouTube නාලිකාව බලන සියලුම දෙනාට දිනපතා අඩුවට විකිණෙන නිවාස හා ඉඩම් පිළිබඳ විස්තර දැනගන්න අපි සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ අද අරගෙන ආපු කුඩා නිවස හා ඉඩම අක්කර දෙකහමාරක පිහිටලා තියෙන්නේ. බලපත්‍ර තමයි මේකට තියෙන්නේ. නමුත් ඉඩමේ සියලුම භව භෝග වලින් සමන්විතයි. පොල් ගස් 30ක් තියෙනවා, වටිනා බුලත් වගාවක් තියෙනවා, අල්නාසි වගාවක් තියෙනවා. ඒ වගේම අඹ, පේර, රඹුටන්, ජම්බු, ඇපල් හා පෙයාස් හැර ලංකාවේ තියෙන හැම පළතුරක්ම මේ ඉඩමේ වගා කරලා තියෙන්නේ. ඉතින් විශාල ආදායමක් එනවා මාසෙකට ඉඩමේ. ඉතින් මෙම නිවසට සම්බන්ධ කරගන්න වෙන්නේ කුඩා දුවෙක්. ඇයගේ දුරකථන අංක දෙකම දානවා මම. නෝමල් දුරකථන අංකය හා WhatsApp මාර්ගය. ඉතින් කතා කරන කට්ටිය ටිකක් වගකීමෙන් කතා කරන්න, පොඩි දරුවෙක් කතා කරන්නේ. ඉතින් ලක්ෂ 14යි සම්පූර්ණ මිල, 14 හමාරයි අවසාන මිල. මේ බලපත්‍රය නිරවුල්ව තියෙනවා. ඉතින් මේ තිරේ දැක්වෙන දුරකථන අංක දෙකට කතා කරලා මේ ඉඩම හා නිවස පිළිබඳ සම්පූර්ණ විස්තර දැනගන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්.